හෙලෝ හෙලෝ යාළුවනේ, අපි අද දන්සලක් දෙන්න යන්නේ. මාත් එක්ක ඉන්නවා කාව්‍ය මල්ලි. එතකොට අවිස්සාවේල්ලේ තමයි අපි දන්සල දෙන්නේ. ඉතින් අවිස්සාවේල්ලට යන ගමන් තියෙන විස්තර ටිකත් එක්ක අපි සෙට් වෙමු. මේක අපේ දෙවෙනි ව්ලොග් එක. පළවෙනි ව්ලොග් එක තාම අප්ලෝඩ් කරේ නෑ. ඒකත් අප්ලෝඩ් කරන්න පුළුවන් තරම් ඉන්න. එහෙනම් අපි වීඩියෝ එක. හෙලෝ ගයිස්, අපි දැන් රණාලේ ඉන්නේ. තාම අවිස්සාවේල්ල යන ගමන්. අවිස්සාවේල්ලෙත් අපි දෙන්නේ දන්සලක්. අපිට පළවෙනි දන්සල සෙට් වුණා කඩල. කඩල දන්සලක් සෙට් වුණා. මාත් එක්ක කාව්‍ය මල්ලි ඉන්නවා. ඉතින් අපි ඉස්සරහට තව දන්සල් සෙට් වුණොත් ඒ ටිකක් දාන්න. ඒත් එක්ක හෙලෝ ගයිස්, අපි දැන් ඉන්නේ අවිස්සාවේල්ලේ. දැන් අපි යන්න ඕනේ දන්සල තියෙන තැනට. අපි ඉන්නවා සගිත් සර් ඉන්නවා. අපිත් එක්ක කාව්‍ය මල්ලි ඉන්නවා. දැන් අපි යන්න ඕනේ යනවා අවිස්සාවේල්ල සිස්වරේ. සිස්වරේ ආයතනයට. දන්සල අද පටන් ගන්නවා අච්චාරු දන්සල. අච්චාරු දන්සලට යන්නේ. එහෙනම් හැමෝටම අපි හම්බෙමු දන්සලේ. දන්සලේදී. ජය වේවා. හෙලෝ ගයිස්, අපි දැන් ඉන්නේ සිස්වර ආයතනයේ ඉන්නේ. දැන් අපිට සිස්වර ක්ලාස් එකේ ඉන්නේ. කට්ටිය බරටම වැඩ. වෙන කට්ටිය බරටම වැඩ. අපි දන්සල වෙලා ව්ලොග් එකක් දාන්නම්. අපිත් එක්ක කාවේ මං ඉන්නවා. මල්ලිගේ සෙට් එකෙන් බරටම වැඩ. ඉතින් ව්ලොග් එක බලාගෙන ඉන්න ලස්සන ලස්සන දේවල් දැක්වෙනවා. ව්ලොග් එක බලාගෙන ඉන්න. ඕකේ. හෙලෝ හෙලෝ යාළුවනේ, අපි දන්සල දෙන්න තියෙන මෙන්න මෙතන මම දන්සල තියෙන්නේ. හැමෝම සෙට් වෙන්න 11 මාට් විතර වගේ තමයි දන්සල දෙන්න ඉන්නේ. හෙලෝ ගයිස්, අපි දැන් ඉන්නේ සිස්වර ක්ලාස් එකේ. දැන් වැස්ස නිසා පොඩ්ඩක් බාධාවක් වෙලා ඉන්නේ. අපිත් එක්ක ඉන්නවා අපේ ඒකෝන් පන්තියේ නිර්මාතෘ සගිත් රාජපක්ෂ ඉන්නවා. හලෝ. ඉතින් සර් මොකද කියන්නේ දැන් කීයට විතර පටන් ගන්න වෙන්නේ? ඔව්, අපි ප්ලෑන් කරපු වෙලාවට පොඩ්ඩක් ප්‍රමාද වෙනවා. හේතුව මේ ලොකු වැස්සක් අවිස්සාවේල්ලේ තියෙනවා. ඒත් අපි පටන් ගන්නවා හරියටම දැන් වෙලාව 11 මාරයි. 12 මාර වෙද්දි වැඩ ටික පටන් ගන්නවා. අපි බලමු ඊට පස්සේ දන්සලේ වැඩ මොකද වෙන්නේ කියලා. හැමෝටම ජය වේවා. අපි හම්බෙමු. ඔව්. අපි සෙට් වෙමු. අපිත් එක්ක තව අසංග සර් ඉන්නවා. ඒ වගේම ඩිලන් සර් ඉන්නවා. ඒ දෙන්නත් එක්කත් අපි ව්ලොග් එක දාන්න, ව්ලොග් එකට ඇඩ් කරන්නම්. අන්තිමට ව්ලොග් එක ඉවර නම් බලන්න විශේෂ නිවේදනයක් තියෙනවා කරන්න. ඒකින්ද ව්ලොග් එක ඉවර නම් බලන්න. ඉතින් අපි එහෙනම් ව්ලොග් එකෙම සෙට් වෙමු. හෙලෝ ගයිස්, අපි දැන් දන්සල පටන් ගත්තා. අපේ සගිත් සර් ඉන්නවා. වැස්ස කියලා බැලුවේ නෑ, අපි දන්සල පටන් ගත්තා. දැන් වහිනවා. වැස්ස පොඩ්ඩක් තෙමුණා. හරි. අපි දන්සල පටන් ගත්තා මේ වෙලාවට ලස්සන වැඩ ටික යනවා. අපි වීඩියෝස් දාන්නම්. අපේ වැඩේ මාර ලස්සනට යනවා. ඒක නිසා මේ ව්ලොග් එකේ අන්තිමට තියෙනවා විශේෂ දැනුවත් කිරීමක් කරන්න. ඒ නිසා ව්ලොග් එක ඉවර නම් බලන්න. එහෙනම් thank you. මේ බලපන්, මේ බලපන්. මේක බලපන් මේ. හම්බ කරගෙන කනවා කනවා කියන පුදුම කෑමක් මූ කන්නේ. පුදුම කෑමක්, පුදුම කෑමක්, පුදුම කෑමක්. අයියෝ. පුදුම කෑමක්. කෑම කිව්වොත් හිමාසි එතන. හිමාසි තමයි මේ කෑම. ඇත්තටම ඔව්. මං මූ හොයන මූ පුතේ කුතිර මං හිතන බලන් ඉන්නවා හරිද? මං ගිහලා අර ටික චාන්ස් එක අක්කියා කියලා දෙන්න වෙද මං කවර යන මූ ගිහලා බලන් ඉන්නවා. කඩියා. ඔව් මං. ලස්සන වීඩියෝ එක හදන්න මොකද? අනේ හලෝ මොකද? බඩේ තියෙන හින්දා. අන්නේ අපි කෑවේ නෑ. ඔය වීඩියෝ එක දෙනවද? අනේ එපා ඇත්තටම නෑ ඊයේ මොකද නෑ. හෙලෝ ගයිස්, අපි දැන් දන්සලේ වැඩ කටයුතු ටික ඉවරයි. දැන් මෙතන කට්ටිය ඉන්නවා. අපි බලමු අපේ සජිත් සර්ගෙන් අහලා මොකද අද තත්ත්වය ගැන හිතෙන්නේ කියලා. සජිත් සර් කියන්න බලන්න අද මොකද්ද ගැන හිතෙන්නේ? අද දන්සල අපි අති සාර්ථක වැඩ ටික ඉවර කරා. අපේ මේ දන්සල මෙතනට ඇවිල්ලා බලන්න. කවුද අසංක සරුත් ඉන්නවා. අදහසක් එයාගෙනුත් අපි අහමු. අසංක සර්ට මොකද්ද කියන්නේ? ඔන්න පිට පිට දෙවනි පාරටත් අපි සිසුසර පළතුරු අච්චාරු දන්සල අතිසාර්ථකව අවසන් කළා. ඉතින් අවිස්සාවේල්ල නගරය අවට ගොඩාක් මිනිස්සු ඇවිල්ලා අපේ අච්චාරු එකේ රස බැලුවා. ඉතින් ආව ගිය හැමෝටම හදවතින්ම ස්තුතියි. නැවත අපි ලබන අවුරුද්දෙත් පොසොන් පෝයට මේ වගේ රසවත් දන්සලකින් මුණ ගැහෙමු. හැමෝටම ජය වේවා. එහෙනම් අපි ඊළඟ ව්ලොග් එකෙන් හම්බෙමු. මේකේ අන්තිමට තව කතාවක් තියෙනවා, ඒකත් මං දාන්නම්. එහෙනම් අපි ඊළඟ ව්ලොග් එකෙන් හම්බෙමු.